ආයිබෝවන් කුකින් හට්ටේල්ගේ අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම අදත් ආදරෙන් පිළිගන්නවා. උත්සව මේ ගෙදර ඇයට රස බලන්නයි, අමුත්තන්ට සංග්‍රහ කරන්නයි හැමදාම හදන මෙනු එකට වඩා වෙනස් මෙනු එකක් තිබුණොත් හොඳයි නේද? ඉතින් මම අද ඔයාලට අරන් ආවා ඒකටම ගැලපෙන රස නාසි ගෝරන් රෙසිපි එකක්. මම දැන් ඔයාලට පෙන්නන්නම් මේ නාසි ගෝරන් එක හදාගන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ මම නාසි ගෝරන් එකට ගන්න දේවල් කොටුවට කපාගත්ත කැරට් අලයක්, ඒ වගේම කොටුවට කපාගත්ත ගෝවා, හීනියට කපාගත්ත ලීස්, මාළු මිරිස්, කුඩාවට කපාගත්ත අමිරිස් කාල් 4ක්, ලොකු ලුණු ගෙඩි 2ක්, තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටිකක්. ඒ වගේම මම මෙතන අරගෙන තියෙනවා චිකන් ග්‍රෑම් 400ක්, පොඩි කෑලි වල තමයි කපාගෙන තියෙන්නේ. තව මම ඉස්සු ටිකකුත් අරන් තියෙනවා. මෙතන ඉස්සු ග්‍රෑම් 100ක් විතර තියෙනවා. එතකොට මෙතන මම අරන් තියෙන්නේ මේ chili paste. මේ chili paste එක මම ගෙදර හදාගත්තේ. එකිනෙක එක මම පහළ description එකේ දාන්නම් බලන්න පුළුවන්. තව එතකොට මේ තියෙන්නේ වීලි කෝනිස්සෝ, ඒ වගේම බිත්තර 2ක්, සෝයා සෝස් මේස හැන්දක් අපිට ඕන වෙනවා. මුලින්ම අපි chicken ටිකයි ඉස්සු ටිකයි සීසන් කරගන්න ඕනේ. මේකට මේ වගේ භාජනයක් අරගෙන ඒකට chicken ටිකයි ඉස්සු ටිකයි මුලින්ම එකතු කරනවා. chicken ටික පොඩියට කපා ගන්න ඕනේ. දැන් මම මේක සීසන් කරගන්න මේකට ලුණු කුඩු ස්වල්පයක් එකතු කරගන්නවා. ඒ වගේම ගම්බිරිස් කුඩු මේසෙන්දි භාගයක් විතර එකතු කරගන්නේ. දැන් මම මේකට සෝයා සෝස් මේස හැන්දක් එකතු කරලා ඉස්සු ටිකයි chicken ටිකයි හොඳින් කලවම් කරගන්නවා. දැන් මේ ටික වහලා පැත්තකින් තියලා මම දැන් නාසි ගෝරන් එක හදන්න යන්නේ. නාසි ගෝරන් එක හදන්න පුළුවන් සයිස් ඇති ප්‍රමාණයේ භාජනයක්ම ගන්න ඕනේ. එතකොට දැන් මේ තාච්චියට මම තෙල් එකතු කරගන්නවා. තෙල් එකතු කරගන්නේ අපි මේ තෙල් ප්‍රමාණයෙන් තමයි chicken ටිකයි ඉස්සු ටිකයි සේරම බැදගන්නේ. නාසි ගෝරන් එක සේරම හදාගන්නේ ඒ ප්‍රමාණයට ඇති වෙන තෙල් එකතු කරගන්න. දැන් රත් වෙච්ච තෙල් එකට කපාගත්ත ලුණු ටික එකතු කරලා ලුණු ටික බැද ගන්නවා. ලුණු ටිකත් golden brown color එකක් වෙනකම් බැද ගන්න ඕනේ. මොකද ඒකෙන් අපේ නාසි ගෝරන් එකට ලස්සන පාටක් එකතු කරගන්න අපිට පුළුවන් වෙනවා. දැන් මම ලුණු ටික බැදගෙන තියෙන්නේ. මම මේ වෙලාවෙදි මේකට කපාගත්ත අම්මිරිස් ටික එකතු කරගන්නවා. අම්මිරිස් ටිකත් මේකේ විනාඩියක් විතර බැද ගන්නවා. බැදගත්ත ලුණු ටිකටයි අම්මිරිස් ටිකටයි මම එකතු කරගන්නවා අපි සීසන් කරගත්ත chicken ටිකයි ඉස්සු ටිකයි. පොඩි දෙයක් කියන්න ඕනේ නාසි ගෝරන් එකට අපි රයිස් එකට වගේ chicken ගොඩක් හර වෙන බැදගන්නේ නැහැ. සාමාන්‍ය ප්‍රමාණයට තමයි chicken බැදගන්නේ. chicken ටික හොඳට තැම්බිලක් තියෙන්න ඕනේ. ගාන්න බැදින්නත් ඕනේ. රයිස් එකට වගේ ගොඩක් හර වෙන බැදගන්නේ නැහැ. දැන් මේ ටික මේ විදිහට විනාඩි 10ක් විතර බැදෙන්න තියන්න. දැන් මේ chicken ටික බැදලා තියෙන්නේ. මම දැන් මේ වෙලාවේදී මේකට තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටික එකතු කරනවා. ඉඟුරු සුදු ලුණු ටිකත් කලවම් කරලා ඒ ටිකත් හොඳට බැද ගන්න. අනිත් කාරණේ තමයි අපි මේක වැඩි ඉන්ද්‍රිය හදාගන්නේ. දැන් මම මේකට
කැරට් ටිකත් එකතු කරගත්තා. කැරට් ටිකත් මේකට හොඳින් කලවම් කරගන්න. දැන් මම මේකට බිත්තර දෙක එකතු කරගන්න හදන්නේ. බිත්තර දෙක එකතු කරගන්න චිකන් ටික පැත්තකට කරලා මේ වගේ අයිනකට බිත්තර දෙක එකතු කරගන්න. හැන්දෙන් දෙකටම කූරු ගාලා බිත්තරේ හොඳට කඩාගෙන වැද ගන්න ඕනේ. බිත්තර ටික මේ වගේ හොඳට බැදුනට පස්සේ චිකන් ඉස මිශ්‍රණයට මේක කලවම් කර ගන්නවා. ඉස්සෝ නැති උනායි කියලා මෙතන අඩුපාඩුවක් වෙන්නේ නැහැ. චිකන් විතරක් දාලා වුණත් ඔයාලා මේ නාසි ගුරන් එක හදා ගන්න පුළුවන්. දැන් මේ වෙලාවේදී මම chili paste ටික එකතු කරගන්නවා. chili paste මේසේ හැඳි දෙකක් තමයි මම එකතු කරගත්තේ. ඔයාලට කැමති නම් රස අනුව මේක අඩු වැඩි කරගන්න පුළුවන්. මම ආයෙසරක් ඔයාලට මතක් කරන්නම් මම මේ ගෙදර හදාගත්ත chili paste එක මම කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා. ඔයාලට ඒකත් බලන්න පුළුවන්. මම description එකේ link එක දාන්නම් chili paste එකේ. දැන් මම මේකට මේ වෙලාවේදී හොදලා පේසුණු කරගත්ත මේලිච්ච කෝනිස ටික එකතු කරගන්නවා. මේකෙන් නාසි ගුරන්කට වෙනස් රසයක් එකතු වෙනවා. ඒ ටිකත් හොඳින් කලවම් කරලා බැද ගන්න ඕනේ. දැන් සේරම ටික හොඳට බැදිලා තියෙන්නේ. මේ වෙලාවේදී මම මේකට සෝයා සෝස් මේස හැන්දක් එකතු කරගන්නවා. සෝයා සෝස් මේස හැන්ද එකතු කරගත්ත ගමන් මේකට මම සීනි මේස හැන්දි භාගයක් එකතු කරගත්තා. දැන් මේ ටික හොඳින් කලවම් කරගන්න. දැන් නාසි ගුරන් එකට අවශ්‍ය මිශ්‍රණය ගොඩක් දුරට අපි හදලා ඉවරයි. දැන් අවසානම ස්ටෙප් ටික තියෙන්නේ අපිට කරගන්න. දැන් මේ වෙලාවේදී මම මාළු මිරිස් ටිකයි ගෝවා ටිකයි එකතු කරගන්නවා. තව මතක තියාගන්න ඕන කාරණයක් තමයි මාළු මිරිස් ටිකයි ගෝවා ටිකයි ගොඩක්ම මලව ගන්නේ නැහැ. මේක දාපු ගමන් චිකන් එකේ කලවම් කරගෙන ගින්දර අඩු කරගන්න ඕනේ. මේ ප්‍රමාණයට තමයි ගෝවා ටික මලව ගන්නේ. දැන් අපි කලින් ඔයලා තියාගත්ත බත් ටික මේකට එකතු කරගන්නවා. බත් ටික එකතු කරලා කලවම් කරද්දී ගින්දර වැඩි කරගන්න මතක් කරලා දැන් උඩින් මේ විදිහට හීනෙට කපාගන්න ලීස් ටික එකතු කරනවා. ඔයාලට ලුණු කොළ තියෙනවා නම් ලුණු පොඩ උනත් එකතු කරගන්න පුළුවන්. දැන් මම ලිපණේ වල තියෙන්නේ ලීස් ටික රස්නින්ම චුට්ටක් මැලවෙන්න මත් එක කලවම් කරගන්නවා. දැන් නාසි ගුරන් එක සූදානම් කරලා ඉවරයි. මේ විදිහට ලස්සනට ඔයාලට පිළිගන්නන්න පුළුවන් නාසි ගුරන් එක. හරිම රසයි. ඒ වගේම ලස්සන පිළිමකුත් තියෙනවා. දැක ගමන් ඔයාලට කන්න හිතේ. ඒ වගේම පුදුම සුවඳක් මේ නාසි ගුරන් එකෙන් එන්නේ. මේ නාසි ගුරන් එක try කරන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.